ස්ටීව් ජොබ්ස් ස්ටෑන්ඩර්ඩ් යුනිවර්සිටි එකේ කන්වර්සේෂන් එකේදී කරපු කතාවේ සිංහල පරිවර්තනයට තමා ඔයාලා මේ සවන් දෙන්න හදන්නේ. හෙලෝ හැමෝටම. ලෝකේ තියෙන හොඳම යුනිවර්සිටි එකක ඔයාලගේ ග්‍රැජුවේෂන් එකේදී අද මෙහෙම ඉන්න ලැබීම ඇත්තටම මට ලොකු සතුටක්. මම කවදාවත් කොලෙජ් එකකින් ග්‍රැජුවේට් වෙලා නැහැ. ඇත්තටම කිව්වොත් මම කොලෙජ් ග්‍රැජුවේෂන් එකකට මේ තරම් ලං වුණ පළවෙනි පාර තමයි මේ. අද මම ඔයාලට මගේ ජීවිතේ කතා තුනක් කියන්නයි යන්නේ. එච්චරයි. ලොකු දෙයක් නෙවෙයි. කතා තුනක් විතරයි. පළවෙනි කතාව තීත්‍යාව වෙන හැටි ගැන. මම රීඩ් කොලෙජ් එකට ගිහින් මාස 6න් අයින් වුණා. ඒත් ඊට පස්සෙත් ඇත්තටම එතනින් යන්න කලින් මාස 18ක් විතර එහෙම ගැවසුණා. ඉතින් ඇයි මම අයින් වුණේ? ඒ කතාව පටන් ගන්නෙ මම ඉපදෙන්නත් කලින්. මාව බිහි කරපු අම්මා බැඳලා නැති තරුණ කොලේ ශිෂ්‍යාවක්. එයා තීරණය කළා මාව හදාගන්න දෙන්න. උපාධිධාරීන්ව මාව හදාගන්න ඕන කියන එකේ එයා තදින්ම හිටියා. ඒ නිසා ලෝය කෙනෙකුයි එයාගේ නෝනයි මාව හදාගන්න හැමදේම ලෑස්ති කරලායි තිබුණේ. ඒත් මම ඉපදුනා විතරයි එයාලට ඇත්තටම ඕන වෙලා තියෙන්නේ ගැහැණු ළමයෙක් කියලා අන්තිම මොහොතේ තීරණය කළා. ඉතින් පොරොත්තු ලේඛනයේ හිටපු මගේ අම්මයි තාත්තටයි රෑ මැදිය මේ කෝල්ලයක් එනවා. ඒ කියන්නේ මාව හදාගන්න ගත්ත මගේ අම්මටයි තාත්තට. අපි හිතුවේ නැති විදියට පිරිමි ළමයෙක් ඉන්නවා. ඔයාලට යාව ඕනේද? එයාලා කිව්වා අනිවාර්යෙන්ම. මගේ අම්මා කොලෙජ් ගිහින් නැති බවත් තාත්තා ඉස්කෝලේවත් පාස් වෙලා නැති බවත් මාව ගිහි කරපු අම්මා පස්සේ දැනගත්තා. එයා අන්තිම ලියකියවිලි අස්සන් කරන්න බෑ කිව්වා. මාස ගානකට පස්සේ එයා ඒකට කැමති වුණේ මගේ දෙමාපියෝ කවදා හරි මාව කොලෙජ් යවනවා කියලා පොරොන්දු වුණාට පස්සේ. අවුරුදු 17කට පස්සේ මම කොලෙජ් ගියා. ඒත් මම මෝඩකමට තෝරගත්තේ ස්ටෑන්ෆර්ඩ් තරම්ම ගණන් කොලෙජ් එකක්. මගේ දුප්පත් අම්මාගේයි තාත්තගේයි සම්පූර්ණ ඉතුරුමම ඒකට වියදම් වුණා. මාස 6කට පස්සේ මට ඒක කිසිම වටිනාකමක් තේරුනේ නැහැ. මට ජීවිතේ මොනවද කරන්න ඕන කියලාවත් කොලෙජ් එක ඒකට උදව් වෙන්නේ කොහොමද කියලාවත් කිසිම අදහසක් තිබුණේ නැහැ. ඒ අතර මගේ දෙමාපියෝ ජීවිත කාලෙම හම්බ කරපු සල්ලි මම නාස්ති කර කර හිටියේ. ඉතින් මම අයින් වෙන්න තීරණය කළා. හැමදේම හරියයි කියලා විශ්වාස කළා. ඒ වෙලාවේ ඒක මාර බය හිතෙන දෙයක් වුණත් ආපසු හැරිලා බලනකොට ඒක තමා මම ගත්ත හොඳම තීරණය. ඒක හරිම සුන්දර කාලයක් නෙවෙයි. මට ඉන්න තැනක් තිබ්බේ නැහැ. ඉතින් මම යාළුවන්ගේ රූම් වල බිම නිදාගත්තා. කෑම ගන්න සල්ලි හොයාගන්න කෝක් බෝතල් ආපහු දුන්නා. සතියට එක හොඳ කෑම වේලක් කන්න හැම ඉරිදම රෑට සැතපුම් 7ක් පයින් ගියා හරේ ක්‍රිෂ්ණ පන්සලට. මම ඒකට ආස කළා. මගේ කුතුහලය නිසා මම කරපු ගොඩක් දේවල් පස්සේ කාලෙක මට ගොඩක් වටින දේවල් වුණා. උදාහරණයක් කියන්න. රීඩ් කොලෙජ් එකේ ඒ කාලේ තිබුණ ලස්සනට අකුරු ලියන කලාව කැලිග්‍රැෆි ගැන සුපිරි පන්තියක්. මම කොලෙජ් එකෙන් අයින් වෙලා හිටපු නිසා අර අනිවාර්ය පන්ති කරන්න ඕන නැති නිසා මම මේ අකුරු ලියන ක්ලාස් එකට ගියා. එතනදි මම එක එක ජාතිය අකුරු විලාසිතා ගැන ඒවා ලස්සනට පේන්න හදන හැටි ගැන ඉගෙන ගත්තා. මේකෙන් මගේ ජීවිතේ කිසිම ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතුවේ නෑ. ඒත් අවුරුදු 10කට පස්සේ අපි පළවෙනි මැකින්ටොෂ් කම්පියුටරේ හදද්දී ඒ ඔක්කොම මට ආයෙමත් මතක් වුණා. අපි ඒ ඔක්කොම මැක් එකට දැම්මා. ලස්සන අකුරු තිබුණ පළවෙනි කම්පියුටරයත් ඒක. මම එදා ඒ ක්ලාස් එකට නොගියා නම් අද කම්පියුටර් වල ඔය ලස්සන අකුරු තියෙන එකක් නෑ. ඇත්තටම කොලෙජ් එකේ ඉති ඉස්සරහට වෙන්න යන දේවල් ගැන හිතලා මේවා ගැලපෙන්නේ කොහොමද කියලා තේරුම් ගන්න බෑ. ඒත් අවුරුදු 10කට පස්සේ ආපහු හැරිලා බලද්දි තමයි තේරෙන්නේ ඒ හැමදේම එකට සම්බන්ධ වෙලා තියෙනවා කියලා. ඒ නිසා ඔයාලා අනාගතයේදී ඔයාලා කරන දේවල් කොහොම හරි ඒකට සම්බන්ධ වෙයි කියලා විශ්වාස කරන්න. මොකක් හරි දෙයක් විශ්වාස කරන්න ඕන. ඔයාගේ හිත, දෛවය, ජීවිතේ, කර්මය ඕන දෙයක්. මේ විදියට හිතපු එක මාව කවදාවත් වැට්ටුවේ නෑ. මගේ දෙවෙනි කතාව. ආදරය සහ නැතිවීම ගැන. මම වාසනාවන්තයි. මම ආස කරන දේ මට පොඩි කාලෙදිම හම්බුණා. මට වයස 20 දී මමයි මගේ යාළුවයි ඒ කියන්නේ බොස් සහ මම මගේ දෙමාපියන්ගේ ගරාජ් එකේ Apple සමාගම පටන් ගත්තා. අපි හොඳට මහන්සි වුණා. අවුරුදු 10ක් යද්දී අපි දෙන්නගෙන් පටන් ගත්ත Apple එක සේවකයෝ 4000ක් ඉන්න ඩොලර් බිලියන 2ක කම්පැනියක් බවට පත් වෙලා. අපි අපේ හොඳම නිර්මාණය මැකින්ටොෂ් එලිදක්වලා අවුරුදු 2ක් විතර ඇති. මට වයස 30යි. ඊට පස්සේ මාව රස්සාවෙන් අයින් කළා. ඔයා පටන් ගත්ත කම්පැනියකින් ඔයාව කොහොමද අයින් කරන්නේ? අපි කම්පැනිය දියුණු වෙද්දී මාත් එක්ක වැඩ කරන්න දක්ෂ කෙනෙක්ව ගත්තා. ඒත් ටික කාලයකින් අපේ අදහස් ගැලපුණේ නැහැ. අන්තිමට බෝඩ් එකේ ලොක්කො ටික එයාගේ පැත්ත ගත්තා. ඉතින් වයස 30
30දී මම එලි. මුළු රටම දන්නවා මගේ මුළු ජීවිතේම වෙලා තිබුණ දේ නැති වෙලා ගියා. ඒක මාව හොඳටම වැට්ටුවා. ඒ ටිකෙන් ටික මට එක දෙයක් තේරුණා. මම කරපු දෙයට මම තාමත් ආදරේ. මාව එළියට දැම්මට ඒ ආදරේ වෙනස් වෙලා තිබ්බේ නැහැ. ඉතින් මම ආයේ මුල ඉඳන් පටන් ගන්න හිතුවා. ඇත්තටම Apple එකෙන් මාව අයින් කරපු එක තමයි මට වෙච්ච හොඳම දේ. සාර්ථකත්වයේ තිබුණ බර නැති වෙලා ආයෙමත් ආධුනිකයෙක් වීමේ සැහැල්ලුව මට දැනුණා. ඒක මගේ ජීවිතයේ නිර්මාණශීලී කාලයක් පටන් ගන්න මට නිදහස දුන්නා. ඊළඟ අවුරුදු 5ේදී මම Next කියලා Pixar කියලා කම්පැනි දෙකක් පටන් ගත්තා. Pixar එකෙන් තමයි ලෝකේ පළවෙනි කාටුන් ෆිල්ම් එක Toy Story හැදුවේ. අන්තිමට Apple එක Next එක මිලදී ගත්තා. මම ආයෙමත් Apple එකට ආවා. මම එදා Apple එකෙන් අයින් නොකලා නම් මේ කිසි දෙයක් වෙන්නේ නැහැ. ඒක හරියට තිත්ත බෙහෙත් බිව්වා වගේ. ඒත් ලෙඩාට ඒක ඕන වෙලා තිබුණා. සමහර වෙලාවට ජීවිතයේ ඔළුවට ගඩොලකින් ගහනවා වගේ දැනෙනවා. ඒත් විශ්වාසය නැති කරගන්න එපා. ඔයා ආස කරන දේ හොයාගන්න. ඒක හම්බ වෙනකල්ම හොයන්න. එක තැන නතර වෙන්න එපා. මගේ තුන්වෙනි කතාව මරණය ගැන. මට වයස 17ේදී මම වැකියක් කිව්වා ඔයා හැමදාම ජීවත් වෙන්නේ ඔයාගේ අන්තිම දවස වගේ නම් කවදා හරි දවසක ඔයාට හරියාවි. ඒක මගේ හිතේ නැවතුණා. එදා ඉඳන් හැම උදේම මම කණ්ණාඩියෙන් බලලා මගෙන් අහනවා අද මගේ ජීවිතේ අන්තිම දවස නම් මම අද කරන්න යන දේමද මම කරන්න ආස. එක දිගට දවස් ගාණක් උත්තරේ නෑ නම් මම දන්නවා මම මොකක් හරි වෙනසක් කරන්න ඕනේ කියලා. මම ඉක්මනට මැරෙනවා කියලා හිතන එක ජීවිතේ ලොකු තීරණ ගන්න මට උදව් වුණ හොඳම මෙවලමයි. මොකද එතකොට බය, ලැජ්ජාව, අනිත් අය හිතන දේවල් වගේ හැම දෙයක්ම නැති වෙලා යනවා. ඉතුරු වෙන්නේ ඇත්තටම වැදගත් දේ විතරයි. අවුරුද්දකට විතර කලින් මට පිළිකාවක් කියලා හොයාගත්තා. ඩොක්ටර්ස්ලා කිව්වේ මට ජීවත් වෙන්න තියෙන්නේ මාස 3ක් 6ක් විතරයි. එයාලා කිව්වා මේක සුව කර නොහැකි පිළිකාවක්. එයා කිව්වා ගෙදර ගිහිල්ලා ඔයාලගේ කැමති අයත් එක්ක වා ඉන්න කියලා. ඒක තමා දොස්තරලගේ භාෂාවෙන් මැරෙන්න ලෑස්ති වෙන්න කියන විදිහ. ඒත් පස්සේ කරු පරීක්ෂණකින් හොයාගත්තා ඒක සුව කරන්න පුළුවන් දුර්ලභ පිළිකාවක් කියලා. මම සැත්කම කළා. දැන් මම හොඳින්. කවුරුත් මැරෙන්න ආස නැහැ. ඒත් මරණය තමා අපි හැමෝටම පොදු ගමනාන්තය. ඒකෙන් කාටවත් ගැලවෙන්න බෑ. ඒක එහෙම වෙන්න ඕනේ. මොකද මරණය තමා ජීවිතයේ අලුත් දේවල් වලට ඉඩ හදන්න පරණ දේවල් අයින් කරන්නේ. දැන් අලුත් දේ ඔයාලා. ඒත් තව වැඩි කාලයක් යන්න කලින් ඔයාලත් පරණ වෙලා අයින් වෙලා යයි. කනගාටුයි මෙහෙම කියනවට ඒත් ඒක තමයි ඇත්ත. ඔයාලගේ කාලය සීමිතයි. ඒ නිසා වෙන කෙනෙක්ගේ ජීවිතයක් ගත කරලා ඒක නාස්ති කරන්න එපා. අනිත් අයගේ මතවල ഘോഷාවට ඔයාගේ හිතේ හඬ යටපත් වෙන්න දෙන්න එපා. වැදගත්ම දේ ඔයාගේ හදවත කියන දේ අහන්න ධෛර්යය ඇතුව ඉන්න. ඔයාට ඇත්තටම වෙන්න ඕන දේ මොකක්ද කියලා ඒ දෙක දන්නවා. අනිත් හැමදේම දෙවෙනි. මම තරුණ කාලේ The Whole Earth Catalog කියලා සුපිරි සංග්‍රහයක් තිබුණා. ඒක හරියට Google එන්න කලින් තිබුණ පොතක් වගේ. ඒකේ අන්තිම පිටපතේ පිටකවරේ තිබුණේ පාන්දර ගමේ පාරක ෆොටෝ එකක්. ඒක යටින් මෙහෙම ගහලා තිබුණා. Stay hungry, stay foolish. හැමදාම දැනුම හොයන්න, බය නැතුව අලුත් දේ අත්හදා බලන්න. ඒක තමා එයාලගේ සමුගැනීමේ පණිවිඩය. මම හැමදාම මටම ඒක ප්‍රාර්ථනා කළා. දැන් අලුත් ජීවිතයක් පටන් ගන්න ඔයාලටත් මම ප්‍රාර්ථනා කරන්නේ ඒකමයි. Stay hungry, stay foolish.